රුපියල් ලක්ෂයක් වගේ බජට් එකක් තියෙන ඔයාට මෙන්න ගෙනාවා GTX 1060 6GB graphic card එකක gaming build එකක්. Computers, Sri Lanka's #1 computer solution. right ඉතින් හැමෝටම ඔන්න වෙල්කම් කියලා පිළිගන්නවා. ඔන්න අරගෙන ආවා සාමාන්‍යයෙන් ලෝත් නැති මිඩ් රේන්ජ් එකෙත් නැති නිකන් අතරමැද බජට් එකක ඔන්න ගේමින් බිල්ඩ් එකක්. ඉතින් යාළුවනේ මීට කලින් සාමාන්‍යයෙන් රුපියල් ලක්ෂයක් වගේ බජට් එකට අපි හැදුවේ 1660 graphic cards දාපු PC builds. ඉතින් දැන් ඒ කාලේ අවසන් වෙලා ගොඩක් කාලෙ ඉතින් RAM වල මිල ඉහළ යාම, graphic card වල මිල ඉහළ යාම, SSD වල මිල ඉහළ යාම නිසා ඉතින් අපිට පොඩි ලිමිටේෂන්ස් වලට යටත් වෙලා තමයි PC builds කරන්න වෙලා තියෙන්නේ. ඉතින් එහෙම වෙලත් ඔන්න ඔයාලට හොඳම PC එකක් ඔන්න අපි අරන් ඇවිල්ලා තිනවා. ඉතින් MD computers එක සෙට් ලා ඉන්න ඔයාලට විතරයි මේ වගේ chances හම්බෙන්නේ. ඉතින් මෙන්න මේ 500 watt supply එක, power supply එක මේ PC build එකට ඔන්න ෆ්‍රී ගිෆ්ට් එකක් විදිහට දෙන්න MD එක තීරණය කරලා තියෙනවා. ඉතින් මේක බොහෝ විට මාස එකමාරක් වගේ තමයි මේ බජට් එක මේ ඔෆර් එක යන්නේ. ඉතින් මේවයි මිල ගන්නුත් තා පොඩ්ඩක් ඉස්සරහට වෙනස් වෙන්න පුළුවන්. මොකද RAM වල ඉහළ යාම තාම නැවතිලා නැති හින්දා. ඉතින් මේ බිල්ඩ් එක යාළුවනේ ඔන්න අපි i7 4th gen PC බිල්ඩ් එක මේ ප්‍රොසෙසර් එක තමයි අපි ඔන්න හදන්නේ. ඉතින් මේ මං ගාව දෙනවා මෙතන Core i7 4707 නැත්නම් 4770 Core i7 4770 ඒ කියන්නේ 4th gen ප්‍රොසෙසරේ. ඉතින් 3.4 GHz cores 4ක් වගේම thread 8ක් include වෙන ප්‍රොසෙසර් තමයි මෙතන මේ තියෙන්නේ. ඉතින් සාමාන්‍යයෙන් අද වුණත් ඔයාලට ඕනම ගේම් එකක් ප්ලේ කරගන්න පුළුවන් හොඳ graphic card එකක් තියෙනවා නම් මේ ප්‍රොසෙසර් යූස් කළා. ඉතින් ඔන්න මේ ප්‍රොසෙසර් යූස් කරලා තමයි මේ බිල්ඩ් එක ඔන්න අපි කරන්නේ. ඉතින් ඔයාලට ටිකක් කල් يعني මොනවාට ලොකු එකකට යනකල් 8 gen 9 gen එක යනකල් Intel වලට කැමති අයට මේ බිල්ඩ් එක ඔන්න යූස් කරන්න පුළුවන්. ඊළඟට ASRock brand එකේ ඔන්න H81 motherboard එකක් මේකට අපි යූස් කරනවා RAM slot 2. ඉතින් මෙතනදී මේ තව ඕනනම් ඔයාලට 85 වගේ ගන්න පුළුවන් RAM slot 4. but මම මෙතනදී RAM slot 2ත් එක්ක තමයි මේ වෙන්නේ චූස් කරන්නේ. එතකොට SATA 4ක් වගේම RAM slot 2ක් තියෙන basic motherboard එක. මේක cool කරන්න යාළුවනේ මෙන්න මේ Jungle Leopard brand එකේ KF200 මෙන්න මේ CPU code එක මෙතනදී දාලා තියෙනවා. ඉතින් මේකත් හොඳ choice එකක්. සාමාන්‍යයෙන් මෙහි cooling හොඳයි අර Golden Field series එක වගේම. ඒ වගේම මෙතනදී අපි RAM දෙකක් use කරනවා. මේවා අර mini RAM ආපු කාලේ මේ පේන චූටි කැලලක් වගේ නිකන් ලී පතරක් වගේ. ඉතින් DDR3 8GB RAM දෙකක් use කරනවා. මේකට 16GB වෙන්නේ. මොකද තනි 8GB එකක් මදි. ඒ නිසා 16GB වෙන්නේ 8GB දෙකක් use කරනවා. graphic card එක GTX 1060 6GB එකක් තමයි මෙතනදී use කරන්නේ. සාමාන්‍යයෙන් මේකට 1660 6GB එකක් වුණත් සාමාන්‍ය shape RX 590 RX 580 570 ඒවා වුණත් මේකට ගැලපෙනවා. සාමාන්‍ය 1660 එකේ ඉඳන් bottleneck වැඩි වෙන්න පටන් ගන්නවා. ඒ නිසා set නැහැ. ඒ නිසා 1060 graphic card එක මේකට use කරනවා. ඔන්න 6GB graphic card එක මේකට use කරනවා. මේක 1070 නම් set නැහැ. ඒකට ටිකක් 6 gen එකක්වත් ඕනේ. ඉතින් මේකේ සාමාන්‍යයෙන් මෙදා පාර ආපු Black Flag Resync එක Forza 6 ඔය වගේ ගේම් පවා හොඳට ප්ලේ කරගන්න පුළුවන්. ඉතින් ඒ වගේ graphic card එකක් තමයි තියෙන්නේ. ඊට කලින් ආපු games නම් ඕන තරම් ප්‍රමාණයක් තියෙනවා. අර ගහලා ඉවර කරන්න බැරි ගේම් ප්‍රමාණයක් තියෙනවා. මේකේ ගානවා නම් 2020 ඉඳන්
21 22 23 24 වෙනකන් ලාපු ගේම්ස් ගොඩක් වැඩ කරනවා ඔය ඉන්දියානා එක හැරෙන්න. ඉතින් හොඳ කාඩ් එකක්. ඉතින් මේ 500 ඩොට් සප්ලයි එක මේකට අපි යූස් කරනවා. ඉතින් මේක ඔයාලට ටෝටලි ඔෆර් එකක් විදිහට ඔන්න MD එකෙන් දීලා තියෙනවා. ඉතින් හැමදාම මගේ channel එකේ fans අර විතරයි මේ offers හම්බෙන්නේ. හරි. ඉතින් මේ වීඩියෝ බලන ඔයාලට විතරයි මේ offers හම්බෙන්නේ. ඉතින් ඔයාලව කවදාවත් අමතක කරන්නේ නැහැ. ඉතින් ඊළඟට මේක ස්ටෝරේජ් එක විදිහට මෙන්න මේ Samsung SSD එකක් යූස් කරන්නේ. මේක කෙලින්ම Samsung 850 EVO එක. ඉතින් 250 GB එකක් තමයි මෙතනදී අපි යූස් කරන්නේ. ප්‍රධාන Windows disk එක විදිහට. ඉතින් ඔයාලට තව අවශ්‍ය නම් තව ඕන තරම් ඔප්ෂන් තියෙනවා. SATA ඔප්ෂන් 3ක් විතර තියෙනවා. SSD වලට සහ SATA hard disk වලට. ඉතින් මේක යූස් කරනවා. ඊළඟට කේසින් එකේදී අපි යූස් කරන්නේ ලොකුම ලොකු කේසින් එකක්. මේක Cloud Ridge කේසින් එක. ඉතින් මේක Cloud Ridge CC2 7 කේසින් එක. මේක fans 3ක් එක්ක එන්නේ. මේකේ ෆෑන් දෙකක් උඩට සෙට් කරලා තියෙන. ඒ දෙක ඔයාලා ඕන නම් මැදට සෙට් කරගන්න පුළුවන්. ඒක එන්නේ එහෙම. ඒගොල්ලෝ දන්නේ නැහැ එහෙම වන්නේ. ඒක එන්නේ එහෙම. ඒ නිසා ඒ ෆෑන් දෙක ඕන නම් ඉස්සරහ සෙට් කරගන්න පුළුවන්. නැත්නම් තුන මොනවත් කමන්නේ. වාගේ choice එක. ඉතින් මේ ලොකු කේසින් එක රුපියල් සාමාන්‍යයෙන් 11000ක් වෙන්නේ. එන ඉඩ ගොඩක් තියෙන ලොකු කේසින් එකක්. ඉතින් මේක අපි සෙට් කරගන්නවා අපේ බිල් එකට. ඉතින් මේ ඔක්කොටම 105ක් යනකොට සප්ලයි එක අඩු වුණාම 102කින් වගේ මේක ගන්න පුළුවන්. ඉතින් අපි ගේම් ප්ලේ එකක් එහෙම අරන් බලමු කොහොමද performance කියලා. ඉතින් MD කම්පියුටර් සබෙන් PC build එකක් කරන ඔයාලට ඔයාලගේ PC එක build වෙනකම් මේ වගේ games play කරන්න පුළුවන්. touring game වගේම මේ වගේ driving game play කරන්නත් අපි ඔයාලට gaming area එකක් ready කරලා තියෙනවා. ඉතින් ඔයාලා games play කරන අකමැති නම් ඔයාලට පුළුවන් අපි ඔයාලා වෙනුවෙන්ම වෙන් කරලා තියෙන මේ movies බලන තැනට ඇවිල්ලා ඔයාලා PC එක build වෙනකම් ඔයාලා කැමති movie එකක් බලන්න. Who are you to trouble me?
Hãy subscribe cho kênh Ghiền Mì Gõ để không bỏ lỡ những video hấp dẫn.